විවිධ කණ්ඩායම් සමග සාකච්ඡාවන් ආරම්භ කරලත් තිබෙනවා සාකච්ඡා කරමින් ඉන්නවා ඒත් එක්කම අදහස් හුවමාරු කරගනිමුත් ඉන්නවා. ඉතින් මම එක එක කණ්ඩායම් හා පුජ්‍යලයන් නම් නොකරන්නේ ඒවා සාකච්ඡාවලට බාධාවක්. ඒ නිසා අපි ඒ අයගේ අනන්‍යතාවයත් ආරක්ෂා කරමින් මේ වැඩ කටයුතු වල යෙදෙන්නේ. මම විශ්වාස කරනවා ආණ්ඩුව දැන් ස්ථාවරත්වයේ බිඳගෙන හමාරයි. විශේෂයෙන්ම ආණ්ඩුවේ කොටස්කරුවන් 11 දෙනෙක් දැන් ආණ්ඩුවෙන් ඉවත් වෙන මට්ටමකට පත් වෙලා තිබෙනවා. ඒකෙන් පාර්ලිමේන්තුවේ ස්ථාවරත්වයේ බිඳ වැටෙනවා. ඉතින් අපි එක පැත්තකට බලන්න ඕනේ ඔවුන් තමයි 3-2 බලය දීලා ජනාධිපතිවරයා 20 සංශෝධනයක් කරහා මේ ඒකාධිපති තැනකට තල්ලු කරේ. ඉතින් ඒකේ වගකීමත් ඔවුන් බාර ගන්න ඕනේ. දෙක තමයි මේ තත්ත්වයට ජනාධිපතිවරණය ගෙනල්ලා අසීමිත විශ්වාසයක් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා කෙරෙහි ඇති කළෙත් එම කණ්ඩායමයි. ව්‍යාත්මක පාලනයක් ගැන කියලා විද්වත් පාලනයක් කරහා රට ගොඩනගනවයි කියලා විශේෂ අවධානයක් රටේ ජනතාවට යොමු කළා. ඉතින් ඔවුනුත් ඒ වගකීම් බාර ගන්න ඕනේ. කෙසේ නමුත් මේ වෙනකොට ආණ්ඩුව ඇතුලේ විශාල දෙදරීමක්. ඒ දෙදරීම හරහා පාර්ලිමේන්තුවේ ස්ථාවරත්වයත් වෙනස් වෙනවා. විශේෂයෙන්ම ඔවුන්ගේ තිබුණු 3-2 බලය දැනටමත් බිඳ වැටලා තිබෙනවා. ඉතින් අනාගතයේදී අපි මේ කණ්ඩායම එක්ක අදහස් හුවමාරු කරගන්න සූදානම්.